අනේ තාත්තේ ටිකත් ඉවර කරන්න එපා අපරාධේ. ආහාර අනුභවයේදී දාන්න. දෙකක් තුළ සිද්ධ වෙන්න පටන් අරගෙන තියෙනවා. හැම නිවසක්ම මේ වෙනකොට එක විදිහට කාර්යබහුල වෙලා තියෙනවා. හරි සතුටින් සහ බලාපොරොත්තු දල්වාගත්ත ස්වභාවයකින් තමයි මේ කටයුතු සිද්ධ වෙන්නේ. අපේ චූටි හරි දුකෙන් කාමරේට වෙලා ඉන්නේ. ඔව්වනේ. බලමු තාත්තගේ පැත්තටද මගේ පැත්තටද වැටෙන්නේ කියලා.